ඔගොල්ල හැම දෙනාම සාදරයෙන් පිළිගන්නවා ඩියන්ටෙක් SL channel එකේ තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ මට ඔන්න අදත් සුපිරි පැකේජ් එකක් ඇවිල්ලා තියෙනවා AliExpress එකෙන්. ඉතින් වැඩි කතා නැතුව බලමු මේ පැකේජ් එක අන්පැක් කරලා මේ පැකේජ් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. හරි. මම මේ පැකේජ් එක මේ විදිහට කපා ගන්නවා. හරි යාළුවනේ ඉතින් මෙන්න මේ විදිහට අපේ පැකේජ් එක ඕපන් කරගත්තට පස්සේ අපේ අයිටම් එක එළියට ගන්න පුළුවන්. ඉතින් මේක හොඳ පොලිතින් වලින් මේ විදිහට කවර් කරලා තමයි අපිට එවලා තියෙන්නේ. මම මේ පොලිතින් වලින් අපේ අයිටම් එක එළියට ගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තවත් පොලිතින් එකක් තියෙනවා. මම මේකේනොත් මේ විදිහට මේ අයිටම් එක එළියට ගන්නවා. ඉතින් මේක තමයි අයිටම් එක. ඉතින් මේ පැකේජ් එකේ තවත් පොඩි අයිටම් එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ පැකේජ් එකට මේ අයිටම් දෙක තමයි අපිට හම්බෙන්නේ. ඉතින් මේ අයිටම් එක ගැන කිව්වොත් මේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ සෝලා ලෑම්ප් එකක්. ඉතින් මම මේකේ ක්‍රියාකාරීත්වය ගැන පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ස්විච් එක මේ විදිහට මෙතනින් ඔන් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ දෙපැත්තේම ලයිට් එකක් පත්තු වෙනවා. ඉතින් මේක හරියටම කිව්වොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන සෝලා පැනල් එකක් තියෙනවා. ඉතින් මේකේ සිද්ධ වෙන්නේ ඔයා මේක දාලා තිබ්බට පස්සේ ඔටෝමැටික් මේක රෑ වෙනකොට මේ ලෑම්ප් එක පත්තු වෙන එක. ඊට පස්සේ උදේ වෙනකොට එහෙම නැත්නම් එළිය වැටෙනකොට ආපහු මේ ලෑම්ප් එක ඔන් වෙනවා. ඉතින් මම ඔයාලට ඒක පොඩ්ඩක් පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනවා දැන් මේ විදිහට මේ පවර් බටන් එක ඔන් කරලා තියෙන්නේ. එතකොට මේ ලෑම්ප් එක මේ විදිහට ඔන් වෙලා තියෙනවා. ඒත් එක්කම මම මේ හරිය මෙන්න මෙතන සෙන්සර් එක තියෙන හරිය පොඩ්ඩක් දැන් කළුවර කරනවා. ඔන්න දැන් මේක ඔන් වෙලා තියෙනකොට මම මේ හරිය පොඩ්ඩක් කළුවර කරනකොට ඔයාලට පේනවා මේක ඔන් වුණා. ඊට පස්සේ මේක පොඩ්ඩක් එළිය කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ ලෑම්ප් එක ඕෆ් වුණා. ඉතින් ඒ විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් මම ආයෙ කරලා පෙන්නනවා. ඉතින් මේ හරිය ඔයාලට පේනවා මේ සෙන්සර් එක තියෙන හරිය මේ විදිහෙන් අතින් වැහුවාට පස්සේ මේ විදිහට ලයිට් එක පත්තු වෙනවා. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් අතක් ගත්තට පස්සේ මේ ලයිට් එක ඕෆ් වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි මේ අයිටම් එකෙන් සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට අඩුවට ගෙන්න ගන්න පුළුවන් සුපිරි අයිටම් එකක් තමයි මේ අයිටම් එක. ඉතින් මම මේ පවර් බටන් එක මෙතනින් ඕෆ් කරගන්නවා මේ විදිහට. ඒත් එක්කම අපිට මේ පැකේජ් එකට අපිට ඇවිල්ලා තියෙනවා තවත් ස්ක්‍රූස් වගේකුයි වෝල් ඇඩැප්ටර්ස් වගේකුයි ඒ ඔයාලට උදව් වෙනවා වගේ බිත්තියකට වගේ මේ අයිටම් එක සම්බන්ධ කරගන්නවා නම් ඒ සඳහා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ටිකක් ලොකු සෝලාර් පැනල් එකක් තියෙනවා. ඉතින් මේ ස්ටිකර් එක මම මේ විදිහට රිමූව් කරගන්න. හරි. මෙතන එක පැත්තක තියෙනවා LED bulbs 5ක්. ඒ වගේම දෙපැත්තෙම අපිට LED bulbs 10ක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම රෑට ගොඩක් ලස්සනයි. මම මේ විදිහට ඔයාලට පික්චර්ස් වගේක් දාන්නම්. ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මේ ගැන මෙච්චරයි කියන්න තියෙන්නේ. ඒ වගේම මේක ප්ලාස්ටික් වලින් තමයි සම්පූර්ණයෙන්ම නිපදවලා තියෙන්නේ. මේගොල්ලෝ කියන විදිහට මේක water resistant කියලා කියනවා. මේක වැස්සකින් වගේ තියෙනවට කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා කියනවා. නමුත් වතුරක වගේ නම් මේක ඔබන්න යන්න එපා. ඉතින් ගොඩක් හොඳට මේ අයිටම් එක තියෙනවා කියලා කියන්න පුළුවන්. මේකේ ක්වොලිටි එක ගැන කියන කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේකේ එළිය ගැන කතා කරත් ලොකු ගැටලුවක් නැහැ කියන්න තමයි තියෙන්නේ. ඇත්තටම ගොඩක් හොඳ අයිටම් එකක්. ඉතින් මේ වගේ අයිටම් ගෙන්නන හැටි බලන්න ඕන නම් මගේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම subscribe button එකට එහා පැත්තේ තියෙන bell icon එක all කරලා දාගෙන තියාගත්තොත් තමයි මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට ඒ වෙලෙම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේ අලුත් තාක්ෂණික unboxing වීඩියෝ වලින් අපි ඉස්සරහට හමු වෙමු. අදට මම ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.